ලෝකෙ පුරාවටම මේ වගේ දේවල් නිතර සිද්ධ වෙනවා. ලංකාවේ වුණත් කොළඹ නගරේ පවා, ඒ වගේම අනිත් නගරවල පවා සමහර ෆුඩ් චේන්ස් වල ඒගොල්ලන්ගේ සාකල් දාද්දි මේ වගේ ලොකු කුතුහලයක් තිබ්බ, ඒ වගේ මිනිස්සු ඒකට එකතු වුණා. ඒ විතරක් නෙමෙයි, ලංකාවේ සුප්‍රසිද්ධ සමහර තරු ටයි හෝටල් ඒගොල්ලන්ගේ අලුත් ප්‍රොජෙක්ට්ස් ලොන්ච් කරද්දි මේ වගේම ලොකු කුතුහලයක් එක්ක මිනිස්සු ගොඩක් ඒක ටෙස්ට් කරන්නට බැලුවා. ලෝකේ ගත්තොත් අදටත් අලුත් මොබයිල් ෆෝන් එකක් රිලීස් කරද්දි, අලුත් මොඩල් එකක් රිලීස් කරද්දි ඒක ගන්න පොර කන්න මිනිස්සු ඉන්නවා. වාහනයක් වුණත් ඒ ආකාරයෙන්මයි. ඉතින් ලෝකේ මේ වගේ ප්‍රොඩක්ට් එකක් හරි සර්විස් එකක් හරි වෙළඳ පොළට අලුතෙන්ම දාද්දි, එහෙම නැත්නම් අලුත්ම බ්‍රෑන්ඩ් එකක් ඔයගොල්ලන්ගේ වෙළඳ පොළට එද්දි එක්තරා පිරිසක් ඒ ප්‍රොඩක්ට් එක ගන්න හුඟක් ආසාවෙන් බලන් ඉන්නවා. ඒ පිරිස කවුද කියන එක තමයි අද මම.